ආයුබෝවන් සුබ දවසක්. ඊයනි ඇකඩමි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලු දෙනාම ඉතාමත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද දවසේ මම අන්බොක්සින් කරන්න යන්නේ ඉතාමත් වැදගත් දෙයක්. ඒක තමයි මොබයිල් gimbal එකක්. ඇත්තටම ඔබ මොබයිල් එකෙන් ඔබ ෆොටෝ ගන්නවා නම්, වීඩියෝස් කරනවා නම්, එහෙම නැත්නම් ඔබ vlog එකක් කරනවා නම්, ඔබ travel කරනවා නම්, ඔබ හැමදේම කරන්නේ මොබයිල් එකේ නම් මේ device එක ඇත්තටම ඉතාමත් වැදගත්. මොකද ඔබ ගන්න වීඩියෝ එක හොඳ ස්ටෙබ්ලයිසර් විදියට වීඩියෝ කරගන්න හැකියාව තියෙනවා. ඉතින් මේ මොබයිල් DJI කියන බ්‍රෑන්ඩ් එකෙන් නිර්මාණය කරපු DJI OM4 SE කියන එක තමයි මම අද දවසේ අන්බොක්සින් කරන්න යන්නේ. ඇත්තටම මේකේ මේ ප්ලාස්ටික් පැකින් එක මම ගැලෙව්වා. මොකද මට පොඩක් ගත දවසේ බලන්න ඕන නිසා. මොකද මේක දැන් අරන් දවස් කීපයක් වෙනවා. ඉතින් ඒ නිසා මම මේකේ බොක්ස් එක ගලවලා බැලුවා. නමුත් මම ඔබට පෙන්නන්නම් මේක ඇතුලේ තියෙන අයිටම්ස් මොනවද කියලා. මුලින්ම ගත්තොත් මේකේ බ්‍රෑන්ඩ් නේම් එක තියෙනවා DJI OM4 SE කියන එක. ඒ වගේම gimbal එකක් ටික තියෙනවා. කැමරාව මේ මවුන්ට් කරපු, කැමරාව ඇටච් කරපු gimbal එක පේනවා. ඒ වගේම බොක්ස් එක ඇතුලේ තියෙන ටික මෙතන පෙන්වුම් කරනවා. gimbal එක තියෙනවා. ඒ වගේම මවුන්ට් එකක් තියෙනවා මොබයිල් එකට. ඒ වගේම බෑග් එක පවුච් එකක් තියෙනවා මේක දාගන්න. ඒ වගේම charging cable එක තියෙනවා. ඒ වගේම තව ට්‍රයිපෝඩ් එකක් තියෙනවා මේකට එක්ස්ට්‍රා. ඒ නිසා ඒකත් ඉතාමත් වැදගත්. ඒ වගේම තව පොඩි ස්ටෙප් එකකුත් තියෙනවා මේකට අපිට ඕනනම් අතේ එල්ල ගන්න විදිහට හරි ගස්ස ගන්න ස්ටෙප් එකක් තියෙනවා. ඒ වගේම මැනුවල් ගයිඩ්ස් ටික තියෙනවා. ওই ටික තමයි. ඒ වගේම පිටිපස්ස පැත්ත ගත්තොත් මෙතන අපිට ෆොටෝස් කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා මේකේ ක්වික් මවුන්ට් කරන්න පුළුවන්. ඒ නිසා හොඳ ශක්තිමත් මැග්නට් එකක් තියෙනවා. ඒ වගේම foldable and portable කියලා තියෙනවා. මේක නවන්න පුළුවන්. ඒ නිසා ගෙනියන්න පහසුයි. ඒ වගේම බරෙන් අඩුයි. ඒ වගේම ශක්තිමත්. ඒ වගේම active track තියෙනවා. අපිට පුළුවන් track කරලා ඉවරලා අපිට videos කරන්න පුළුවන්. ඒ වගේම quick roll තියෙනවා. ඊට පස්සේ story යන්නේ වගේ ගොඩක් අවස්ථා තියෙනවා. ඊට පස්සේ මේක mobile එකේ අපි app එකේ දා ගන්නවා නම් ඒ අවශ්‍ය කරන Android එකට සහ Apple Store එකට app එකේ details ටික තියෙනවා. රයිට් ඔය ටික තමයි. ඊට පස්සේ මේකේ තව ඩීටේල්ස් ටිකක් තියෙනවා. බලමු මේක ඕපන් කරලා මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. රයිට් මේ විදිහට ඕපන් කරන්න තියෙන්නේ. මුලින්ම අපිට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා මේක කොහොමද මවුන්ට් කරන්න කියලා. මේ මොබයිල් එකට සහ මේ මොබයිල් මවුන්ට් එක කොහොමද ෆෝන් එකට හයි කරන්නේ. ඒ වගේම මේ කොහොමද මේ ෆෝල්ඩ් වෙලා කියන්නේ මේක නමලන්න තියෙන්නේ. ඒ නිසා මේක කොහොමද දිගහර ගන්න කියන එක තියෙනවා මේ gimbal එක. ඒ වගේම පොඩි ගයිඩ්ලයින් එකක් තියෙනවා. ඊට පස්සේ මොබයිල් ඇප් එක ඔබ ඩවුන්ලෝඩ් කරනවා නම් ඒකේ QR කෝඩ් එක ස්කෑන් කරලා ඔබ ඩවුන්ලෝඩ් කරගන්න හැකියාවක් තියෙනවා. ඊට පස්සේ මුලින්ම තියෙනවා මේකේ සාමාන්‍ය පරිදි ඔබට එන ගයිඩ්ලයින්ස් ටික. අපි ඒක පොඩ්ඩක් පැත්තකින් තියලා නේ අපි ඒකත් බලමුකෝ නේ. රයිට්. ඒකේ මෙතන අපිට මම ඉස්සෙල්ලා කිව්වා වගේ පවුච් එක තියෙනවා පොඩි කවරයක් මේ විදිහට. රයිට් මේ කමර ඔබට පාවිච්චි කරන්න පුළුවන් මේ gimbal එක එහෙට මෙහෙට අරන් යනකොට බොක්ස් එක අරන් යන්න උවමනා නැහැ. රයිට් අපි ඒකත් තම පැත්තකින් තියමු. ඒ වගේම මෙතන මැනුවල් බුක් එක තියෙනවා. සාමාන්‍ය විදිහට හැම අයිටම්ස් එකම එන සෑම එකම එන මැනුවල් එක තියෙනවා. ඒ වගේම පොඩි මෙතන පටියක් තියෙනවා. මම ඉස්සෙල්ලා කිව්ව ඔබට අතින් එල්ල ගන්න ඕන නම් මේ පටිය ඔබට පුළුවන් මේකට දාලා ඉවරලා මේ gimbal එක අතේ එල්ලගෙන යන්න. රයිට්. ඒක තමයි මේ ටිකේ තියෙන්නේ. රයිට් ඒකත් අපි පැත්තකින් තියමු. ඊළඟට ප්‍රධානම දේ තියෙනවා. රයිට්. මෙතන තියෙනවා පොඩි gimbal එකක් මේ tripod එකක් තියෙනවා. ඔබට පුළුවන් මේ tripod එක පාවිච්චි කරලා මේක mount කරලා මේ විදිහට තියාගන්න. ඊට පස්සේ C type cable එක තියෙනවා charge කරන්න. right. ඒ වගේම mobile එක mount කරන්න මෙතන magnet එකත් එක්ක තියෙන මේකක් තියෙනවා මේ විදිහට. right. ඒත් එක්කම තව පොඩි sticker එකක් එනවා මේකට. මේක ඉන්නේ ගොඩක් වෙලාවට ඔබේ mobile එක ස්ලිම් නම් ඒ කියන්නේ මොබයිල් එක ගොඩාක් පෙතලි නම් ඔබට පුළුවන් මේක මොබයිල් එකට දාලා ඉවරලා ඔබට පුළුවන් මෙන්න මේ විදිහට තියලා මේක මවුන්ට් කරගන්න. එතකොට මේක හරියටම මෙතෙන්ට ෆික්ස් වෙනවා. රයිට්. ඒ ටික තියෙනවා. ඊට පස්සේ මේක තමයි ප්‍රධානම දේ. gimbal එක. රයිට්. එච්චරයි බොක්ස් එකේ තියෙන්නේ. රයිට්. දැනට බොක්ස් එකත් අපි අයින් කරමු. රයිට් මේක තමයි gimbal එක. හරිම හුරු බූටි. ඇත්තටම බරිනුත් අඩුයි. ගෙනියන්න පහසුයි. ඒ වගේම හරිම බිල් ක්වොලිටි එක හරිම ශක්තිමත් විදිහට මේක නිර්මාණය කරලා තියෙනවා. අතටම හරිම හුරු බූටි. රයිට් මේ විදිහට තමයි මේක ඕපන් කරන්නේ. ඒ ගයිඩ්ලයින් එක ඔබට අර බොක්ස් එකේ පියන්නේ තියෙනවා. මේ විදිහට ඕපන් කරපුවාම මේ විදිහට තමයි gimbal එක තියෙන්නේ. රයිට් ඔබට අවශ්‍ය නම් මෙන්න මේ tripod එක මෙන්න මේ විදිහට මවුන්ට් කරලා රයිට් මෙන්න මේ විදිහට ඔබට මේක මෙහෙ තියාගෙන ඉන්න හැකියාව තියෙනවා. රයිට්
රයිට් මම කියන කොහොමද දැන් මේ මොබයිල් එක මේකට මවුන්ට් කරගන්නේ කියලා මේ ඔබට හම්බුනේ මේ මැග්නට් එකක් එක්ක තියෙන මවුන්ට් එක ඒකේ ගහලා තියෙනවා කැමරාව තියෙන පැත්තට මොන සයිඩ් එක දෙන්න ඕන කියලා රයිට් එන්න මේ විදිහට තියලා මෙහෙම රයිට් මේ විදිහට මවුන්ට් කරන්න පුළුවන් මම ඉස්සෙල්ලා කිව්වේ මේ ස්ටිකර් එක ඔබට පාවිච්චි කරන්න පුළුවන් මේ මොබයිල් මේක ස්ලිම් නම් රයිට් මෙන්න මේ විදිහට තමයි ඔබට පුළුවන් මේක ෆෝන් එකට මවුන්ට් කරගෙන මෙන්න මේ විදිහට තියන්න රයිට් අතරම ඉතාමත් ශක්තිමත් විදිහට මොබයිල් එක මවුන්ට් වෙනවා ඒ කියන්නේ පික්ස් වෙනවා මොබයිල් එක වැටෙන්නේ නැහැ ඒ නිසා බය වෙන්න හේතුවක් නැහැ ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ විදිහට මේක පාවිච්චි කරන්න දැන් අපි බලමු මේක ඔන් කරලා මේක කොහොමද වැඩ කරන්නේ කියලා ඉතින් මෙතන තියෙනවා M කියලා මාක් එකක් දාව බටන් එකක් මේක තමයි ඔන් ඔෆ් කරන්නේ ඊට පස්සේ මෙතන තියෙනවා වීඩියෝ ෆොටෝස් ගන්නවා නම් මේ බටන් එක ක්ලික් කරන්න පුළුවන් ඊට පස්සේ මෙතන ජොයිස්ටික් එකක් තියෙනවා මෙතන ඉන්ඩිකේට් කරනවා බැටරි ලයිෆ් එක ඊට පස්සේ මෙතන තියෙනවා zoom කරන්න බටන් එකක් ඔබට ඒකෙන් zoom කරන්න පුළුවන් ඒ වගේම විශේෂ දෙයක් කියන්න ඕනේ මේකේ තියෙනවා පිටිපස්සේ බෑක් එකක් මේ බෑග් පාවිච්චි කරලා ඔබට මොබයිල් එකේ ස්ක්‍රීන් එක හරව ගන්න පුළුවන් අපි බලමු කොහොමද මේක ඔන් කරන්න කියලා රයිට් ඒ වගේ මේක 2 සෙකන්ඩ් වගේ ප්‍රෙස් කරන් හිටපුවාම මේ විදිහට ඔන් වෙනවා ඊට පස්සේ ඔබට බලා ගන්න පුළුවන් මෙතන ලයිට් එක පෙන්නනවා ඊට පස්සේ මේ විදිහට තියලා රයිට් මේ ස්විච් ඔන් ඔෆ් බටන් එක දෙපාරක් ක්ලික් කරපුවාම මේ කැම් එක මේ විදිහට අපිට හැරෙනවා ලෑන්ඩ්ස්කේප් විදිහට ඔබට පෝර්ට්‍රේල් වීඩියෝ කරන්න ඕන නම් ඔබ තර විදිහම තියලා වීඩියෝ කරන්න පුළුවන් ඊට පස්සේ මේ ජොයිස්ටික් එක පාවිච්චි කරලා මේ විදිහට කැම් එක හරවන්න පුළුවන් රයිට් දකුණට සහ වමට ඒ වගේම අප් ඇන්ඩ් ඩවුන් ඔබට පුළුවන් මේක හරව ගන්න ඔබේ අවශ්‍යතාවය අනුව දැන් මේ වගේ තියෙන අවස්ථාවක මේ මම ඉස්සෙල්ලා කිව්වේ මේ බෑක් බටන් එක පාරක් ක්ලික් කරපුවාම ආය අර තිබ්බ විදිහටම ස්ටේබල් ගතියට මේක එනවා රයිට් ඒ බලන්න මේ විදිහට උඩට හරවන්න පුළුවන් අතරම මේ ජිම්බල් එක පාවිච්චි කරලා අපිට ෆෝන් එකෙන් සාමාන්‍ය අපි ඩ්‍රෝන් එකකින් කරගන්න සමහර වැඩ ඔක්කොම නෙමෙයි සමහර වැඩ අපිට මේකෙන් කරගන්න හැකියාවකුත් තියෙනවා ඒ තරම් මේක ඉතින් මේක ඔබට තවත් වීඩියෝස් බලා ගන්න පුළුවන් ඔබ වින්ලංකා ට්‍රැවල්ස් YouTube channel එක subscribe කරලා තියාගන්න මගේ travel vlog වල ගොඩක් කලාට මේක මම පාවිච්චි කරන්න යනවා රයිට් ඉතින් මේ ටික තමයි මේකේ තියෙන්නේ ලොකු විශේෂ දෙයක් නෑ නමුත් ඉතාමත් වැදගත් සහ වටින gimbal එකක් රයිට් ඒ වගේම තමයි ඔබට ඊළඟ අන්බොක්සින් එක මම ගේන්න යන්නේ ඉතාමත් තවත් වැදගත් දෙයක් ඒක තමයි GoPro 12 Black කියන කැමරා එක ඇක්ෂන් කැමරා එක ඉතින් ඒ නිසා ඒකේ පැක් දෙකක් තියෙනවා මම ගත්ත කැමරාව තියෙන පැක් එක විතරයි අපි බලමු ඊළඟ වීඩියෝ එකෙන් ඒක අන්බොක්සින් කරලා එහෙනම් සියලු දෙනාටම ජය වේවා